ඒත් මේ බණ්ඩාරවත් ඔබ කවුරුත් දන්නේ නෑ. මේ තරම් මට ආදරය කරන මේ බණ්ඩාරට විරුද්ධව මගේ හිතේ ඊර්ෂ්‍යාව මුසු ක්‍රෝධයක් තියෙනවා. ඇයි ක්‍රෝධය? දැන් අවුරුදු 20ක් විතර රත්තරන් දුවේ කියලා ගීතයක් අපේ සෑම සිංහල මගුල් ගෙදරකම පාහේ වාදනය වුණා. ඊට පස්සේ බණ්ඩාර දැනුත් අපි තමන් දීපු අතිශය මනහර දුවේ ඔබ මගේ ප්‍රාණයයි කියන ගීතය නිර්මාණය කළා. ඊට පස්සෙ ටිකක් ආඩම්බරකාර තාත්තලා ඉන්න දුවලා අර රත්තරන් දුවේ කියන අදෝනාව වෙනුවට මේ ගීතය දැන් ආදේශ කරන්න පටන් ගත්තා. ටික ටික රත්තරන් දුවේ යනවා. ඉතින් මම පෘථග්ජන කෙනෙක් නේ හාමුදුරනේ. ක්‍රෝධයක් තියෙනවා. ජයම වේවා කියා ඊර්ෂ්‍යාවෙන් ප්‍රාර්ථනා කරනවා..